ඔයා දැනගෙන හිටියද මෙන්න මේ YouTube channel එක එයාගේ මූණ පෙන්නන්නේ නැතුව මෙන්න මේ වගේ AI videos විතරක් අප්ලෝඩ් කරලා මාසෙට මෙන්න මෙච්චර ගණක් හොයනවා කියලා. Oh my god! Wow! ඉතින් guys ඔන්න මම අද වීඩියෝ එකෙන් කියලා දෙන්නේ අර මම කලින් පෙන්නුවා වගේ AI cartoons කොහොමද just one click එකකින් හදන්නේ කියලා. ඉතින් ඔයාලා දන්නවා ඇති AI videos අර AI cartoon හදද්දී ඒවට වෙනම ෆොටෝස් හොයා ගන්න ඕනේ. එහෙම නැත්නම් ස්ක්‍රිප්ට් හොයා ගන්න ඕනේ. ඉතින් ඒව මොකොත් කරන්න ඕනේ. ඔයාලට just one click එකකින් මෙන්න මේ AI video එක හදා ගන්න පුළුවන්. ඉතින් මං අනිත් කට්ටිය වගේ බොරු කරන්නේ නැහැ. මං ඔයාලට මේ වීඩියෝ එක ඉස්සරහට පෙන්නනවා. මේක just one click එකකින් හදලා මේ වීඩියෝ එක මං ඔයාලට ප්ලේ කරලත් පෙන්නනවා. ඉතින් ඒකින්ද වීඩියෝ එක ඉවර වෙනකන් බලන්න. ඒ වගේම වීඩියෝ එක ස්කිප් නොකර බලන්න කියලා ආරාධනා කරනවා. ඉතින් එහෙනම් අපි පට් ගාලා වීඩියෝ එකට යන්න. හරි ඉතින් ඔයාලා මුලින්ම Google එකේ ගිහිල්ලා ඔයාලා සර්ච් කරන්න ඕනේ read kids කියලා. ඉතින් සර්ච් කර ඉන්න ඕනේ ඔයාලට මම පහල description box එකේ links දාලා තියෙනවා. ඔයාලට ඒවෙන් ගිහිල්ලා මේ website එකට යන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙන පළවෙනි link එක click කරගන්න. ඊට පස්සේ ඔයාලට මේ website එක බලා ගන්න පුළුවන්. ඉතින් මේක තමයි මම කිව්ව website එක. ඉතින් මෙතන ඔයාලට පේනවා ඇති මේකේ site එකේ උඩටම ගියාට පස්සේ try read it for free කියලා. ඉතින් ඒක මම ක්ලික් කරගන්නවා. ඒක ක්ලික් කරාට පස්සේ ඔයාලා Google account එකක් තෝරලා දෙන්න පුළුවන්. ඉතින් ඔයාලට වැඩ කරන ඔයාලා Google account එකක් ඔයාලා මෙතන තෝරලා දෙන්න ඕනේ. ඉතින් මම මගේ Google account එක තෝරලා දෙනවා. ඊට පස්සේ මෙතන continue කියන එක continue කියන බටන් එක ක්ලික් කරගන්න. ක්ලික් කරලා පස්සේ මේ වගේ load වෙලා ඔයාගේ read it site එකට login වෙනවා. ඉතින් එහෙම login වුණාට පස්සේ මෙන්න මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ site එක ඔයාලා බලන්න උඩම තියෙනවා create video කියලා. ඉතින් create video beta කියලා තියෙන්නේ. ඒක ඔයාලා click කරගන්න ඕනේ. ඉතින් ක්ලික් කරලා පස්සේ ඔයාලට පේනවා ඇති generate new script කියලා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මෙතන search bar එකේ ඔයාලා search කරන්න ඕනේ. එන ඔයාලා වීඩියෝ එක මොකක් වෙන්න හදන කියන්නකෝ animal lover කියලා. ඉතින් animal lover නම් ඒ animal lover කෙනෙක් ගැන තමයි ඒක හැදෙන්නේ. ඉතින් මම මෙතන example එකක් විදිහට animal lover කියලා search කරගන්නවා. ඉතින් ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ යට තියෙන generate script කියන එක ඔයාලා ක්ලික් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති ඒගොල්ලොම මේ ස්ක්‍රිප්ට් එකයි ටයිටල් එකයි ජෙනරේට් කරලා තියෙනවා. ඉතින් මේ තියෙන්නේ ටයිටල් එක. ඉතින් ඔයාලා ටයිටල් එක නෝට්පෑඩ් එකේ සේව් කරලා තියාගන්න. මොකද ඒක ඕන වෙනවා YouTube එකේ ඔයාලා ටයිටල් එකට දාන්න. ඉතින් ඊට පස්සේ ස්ටෝරි කියන එකේ තියෙන්නේ ඔයාලා ස්ක්‍රිප්ට් එක. ඉතින් මේ තියෙන්නේ තනිකර ස්ක්‍රිප්ට් එක තමයි මේකේ තියෙන්නේ. ඉතින් ඔයාලට ස්ක්‍රිප්ට් එක අහලා නම් next කියන බටන් එක ක්ලික් කරගන්න පුළුවන්. ඉතින් එහෙම ක්ලික් කරාට පස්සේ ඔයාලට image style එකක් තෝරගන්න එනවා. ඉතින් ඔයාලට මෙතනින් කැමති style එකක් තෝරලා දෙන්න පුළුවන්. ඉතින් මම මෙතන 6 වෙනි style එක තමයි තෝරලා දෙන්නේ. ඉතින් ඊට පස්සේ අහන්නේ character එකක්. ඉතින් ඔයාලට ඕනම character එකක් තෝරලා දෙන්න පුළුවන්. මම මේකේ default තියෙන character එකම තියෙනවා. ඉතින් ඊට පස්සේ effect වල කරන්න තියෙන්නේ ඔයාලට මෙතන කැමති effect එකක් ඔයාලට තෝරගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ 4 වෙනි තියෙන effect එක තෝරගන්නවා. ඊට පස්සේ animation වල ඔයාලට කැමති animation එකක් තෝරලා දෙන්න පුළුවන්. ඉතින් මම මේ default තියෙන animation එක තියනවා හැමම. ඉතින් ඊට පස්සේ මෙතන font එක තියෙනවා. ඉතින් font එකත් ඔයාලට ඕන විදිහට වෙනස් කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම font effect එකෙන් ඔයාලට මේක වෙනස් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලත් ඒක හරියට බලලා ඒක වෙනස් කරගන්න. ඉතින් මම ඒකේ default තියෙන ටිකම දෙනවා. ඊට පස්සේ ඔයාලට background music එකක් තෝරගන්න තියෙනවා. ඉතින් ඒකට ඔයාලට මේවා play කරලා බලන්න පුළුවන්. ඉතින් ඔයාලා play කරලා බලලා ඔයාලට හොඳයි කියන එක මෙතන තෝරලා දෙන්න පුළුවන්. ඉතින් මම default තියෙන එක තුරලා මෙතන preview footage කියන එක click කරගන්නවා. එම ක්ලික් කරලා පස්සේ ඔයාලා වීඩියෝ එක මෙතනින් හැදෙනවා. ඉතින් මේකේ ටික වෙලාවක් යනවා විනාඩි 30ක් වගේ. ඉතින් ඔයාලා මේ විනාඩි 30 ගියාට පස්සේ මේ වීඩියෝ එක ඔයාලට ලස්සනට මේක හැදිලා බලා ගන්න පුළුවන්. ඉතින් මම මේක ප්ලේ කරලා පෙන්නන වීඩියෝ එකේදී ඉතින් මේක පිල් එකක් අපි ඉන්න ඕනේ. ඉතින් ඔක්කොම මේ බාස් පිරෙන්න තියෙන බාස් ඔක්කොම පිරෙන්න ඕනේ. ඉතින් එහෙනම් අපි මේක පිරෙනාට පස්සේ වීඩියෝ එකට ආයෙමු.
හරි ඉතින් ඔක්කොම බාස් ඔක් පිල්ලා තියෙන්නේ. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙතන view video කියන එක එකපාරක් ක්ලික් කරගන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලා වීඩියෝ එක මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට ප්ලේ කරලා බලන්න පුළුවන්. ඉතින් මම මේ වීඩියෝ එක ඔයාලට පස්සේ ප්ලේ කරලා පෙන්නන්නම්. ඉතින් දැන් අපි බලමු මේ වීඩියෝ එක කොහොමද ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. ඉතින් මේක ඩවුන්ලෝඩ් කරන්න ගන්න තියෙන්නේ දකුණු පැත්තේ යට තියෙන ඉරි තුන ක්ලික් කරගන්න. ක්ලික් කරලා ඉවරලා මෙතන ඩවුන්ලෝඩ් කියන බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාලා PC එකට මේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. දැන් අපි බලමු ෆයිනල් අවුට්පුට් එක කොහොමද කියලා. Once upon a soft and dewy spring morning, the sun cast gentle rays across Deadwood Meadow, where little animal lover Whiskers the brave kitten lived with Mom Muffin. Tiny drops of dew glistened on the blades of grass, and a gentle breeze carried the sweet scent of wild. Nice. ඉතින් guys කොහොමද වීඩියෝ එක? ඉතින් මේ වීඩියෝ එක අපි one click එකකින් මම ඔයාලට හදලා පෙන්නනවා. ඉතින් මම මුලින් කිව්වා වගේ one click එකකින් මම මේ වීඩියෝ එක හදලා පෙන්නනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ වීඩියෝ එකක් හදලා YouTube එකට අප්ලෝඩ් කරලා money earn කරන්න. ඉතින් guys ඔන්න වීඩියෝ එකේ end එකට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මම හිතනවා අද වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා. ඉතින් මේ වැදගත් කියලා හිතනවා නම් ඔයාලා වීඩියෝ එක like එකක් දාන්නත් අමතක කරන්න එපා. ඉතින් ඒ වගේම channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. ඉතින් තවත් මේ වගේ වීඩියෝස් මම ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලට සුබ දවසක්.